අයුබෝවන් අද මම ගෙනාවේ පිටි අනන්නේ නැතුව පිම්බෙන්න හදන ගොඩක් සොෆ්ට් වගේම පෝෂණීය අතින් ඉහළ රොටි රෙසිපි එකක්. ඉතින් බත් කන්න ටිකක් අකමැති වෙලාවකට මේ රොටි එක හදාගන්න පුළුවන්. ඒ වගේම රෑ කෑමට උදේ කෑමටත් ගොඩක්ම ගැලපෙනවා. පාන් වෙනුවටත් මේ රොටි එක හදාගන්න පුළුවන්. මේ රොටි එක ගොඩක් සොෆ්ට් වගේම ගොඩක් හොඳ රසකුත් තියෙනවා. පොල් සම්බෝලයක් එක්ක චිකන් හොද්දක් එක්ක ගොඩක් රසට කන්න පුළුවන්. අපි බලමු මේ රසම රස පෝෂණීය රොටි එක හදාගන්නේ කොහොමද කියලා. මම මේකට අරගෙන තියෙනවා පාන් පිටි කප් 2යි, ගාගත් පොල් කප් 1යි, බිත්තර 1යි, ඊස්ට් තේ හැඳි 1යි, සීනි තේ හැඳි 1යි, ලුණු තේ හැඳි 1යි, මද රස්නේ වතුර කප් 1/2යි, කුඩාවට කපාගත්තු කැරට්, ලීක්ස්, රතු ලුණු සහ කරපිංචා. ඔයාලා පිටි ගන්න ගත්තු කප් එකෙන්ම පොල් සහ වතුර මැනලා දාගන්න. මුලින්ම මම භාජනයක් අරගෙන පාන් පිටි, පොල්, ඊස්ට්, බිත්තර දාලා හොඳට මිශ්‍ර කරගන්නවා. පාන් පිටි අරගද්දී හොඳින් හලලා අරගන්න. දැන් මම වතුර වලින් ටික ටික දාගන්නවා. ඔයාලා වතුර ගද්දී මද රස්නේ වතුර මේකට ගන්න. ඉතින් වතුර ටික ටික දාලා මම මේ මිශ්‍රණය හදාගන්නේ. වතුර වැඩි වුණොත් එහෙම අපිට දියාරු ගතියක් එනවා. ගොඩක් දියාරු වෙන්න බැහැ මේ රොටි මිශ්‍රණය. මෙන්න මේ ගානට දියාරු කරගෙන මේකට මම රතු ලුණු, කරපිංචා, කැරට් සහ ලීක්ස් එකතු කරගන්නවා. ඉතින් මේ ටික දාලා හොඳින් මිශ්‍ර කරගන්නවා. මේ ගානට අපේ පිටි මිශ්‍රණය උකු ගතියට ආපුවාම මම මේක පැයක් වගේ ප්‍රමාණයක් වහලා තියෙනවා. මේ තියෙන්නේ පැයකට පස්සේ හොඳට පිපිලා තියෙන පිටි මිශ්‍රණය. දැන් මම මේ වෙලාවෙදී ලුණු පිටි එකතු කරගන්නවා. හරි, දැන් අපි රොටි ටික හදාගමු. මම ෆෑන් එකක් ලිපේ තියලා තෙල් ස්වල්පයක් එකතු කරගන්නවා. තෙල් ටික හොඳින් කර වුණාට පස්සේ රොටි මිශ්‍රණයෙන් ටිකක් දාලා පියනකින් වහලා අඩු ගින්දරේ රොටි එක පුච්ච ගන්නවා. ඊට පස්සේ අනිත් පැත්ත දාලා ඒ පැත්තත් හොඳින් පුච්ච ගන්නවා. මේ විදිහට ඔක්කොම රොටි ටික මම හදා ගන්නවා. මේ තියෙන්නේ මං පිටි අනන්නේ නැතුව ගොඩක් සොෆ්ට් එකට හදාගත්තු රොටි ටික.
බලන්නකො රොටි එක ඇතුළ ගොඩක් පිපිලා තියෙනවා. ඒ වගේම ගොඩක් රසයි. හොඳ සුවඳකුත් තියෙනවා මේ රොටි එකේ. ඔයාලා පාන් කනවට වඩා ගෙදර ඉඳන්ම මේ වගේ රොටියක් රෑ කෑමට එකතු කරගන්නවා නම් ලොකු වියදමක් යන්නෙත් නැහැ. මම අද මේක රස බලන්නේ පොල් සම්බෝලයක් එක්ක. ලුණු මිරිසක් චිකන් හොද්දක් වුණත් මේ රොටි එක කන්න හදාගන්න පුළුවන්. මේ වගේ රසවත් රෙසිපි තව බලාගන්න මගේ channel එක subscribe කරන්න. ඒ වගේම යාළුවන්ටත් share කරන්න. තවත් අලුත් වීඩියෝ එකකින් මුණ ගැහෙන්නම්.